පොඩි බඩගින්න ඔබටත් සද්ද දානවා නම් සද්ද වහන්න මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. ඩෙංගු මර්ධනය සඳහා පත්කරන ලද විශේෂඥ කමිටුවමකින් ශුද්ධ පවිත්‍ර කළ යුතු ආකාරය සම්බන්ධයෙන් චක්‍රලේඛයක් නිකුත් කර තිබෙනවා. ඒ අනුව විශ්වවිද්‍යාල පෙර පාසල් හා පාසල් ඇතුළු අධ්‍යාපන ආයතන පිරිසිදු කිරීමට වෙන් කර ඇත්තේ සඳුදා දිනයයි. මේ සම්බන්ධයෙන් අදහස් පළ කළ කොළඹ දිස්ත්‍රික් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය චන්තන ගජනායක, පාසල්, විශ්වවිද්‍යාල, පෙර පාසල්, අධ්‍යාපනික ආයතන සියල්ලම පිරිසිදු කිරීම සඳහා සතියේ සඳුදා දවස වෙන් කරලා තියෙනවා. අඟහරුවාදා දවසේදී කර්මාන්ත ශාලා පිරිසිදු කරන්න යොදාගෙන තියෙනවා. බදාදා දවස ඉදිකිරීම කටයුතු කරන ස්ථාන පිරිසිදු කිරීම සඳහා යොදාගෙන තියෙනවා. පෞද්ගලික ආයතන පිරිසිදු කරන්න බ්‍රහස්පතින්දා දවසත්, සිකුරාදා දවස රාජ්‍ය ආයතන පිරිසිදු කරන්න, සෙනසුරාදා ඉරිදා දවස් දෙකම තම තමන්ගේ පෞද්ගලික ගෙවල් පිරිසිදු කර ගැනීම සඳහා, විශේෂයෙන්ම සියලුම ආගමික ස්ථාන පිරිසිදු කිරීම සඳහා ඉරිදා දවසත් යොදා ගන්න කියලා උපදෙස් ලැබිලා තියෙනවා. මේ දවස්වලට ඉලක්ක කරගෙන ඔබගේ ප්‍රදේශයේ සිටින මහජන සෞඛ්‍ය පරීක්ෂක මහත්මයා ඔබගේ ඒ ප්‍රදේශයන් ඒ ගොඩනැගිලි පරීක්ෂා කරන්න පැමිණේවි. ඩෙංගු මදුරුවන් බෝ වන ස්ථාන ඔබගේ පරිසරයේ තියෙනවා නම් ඒ පිළිබඳව නීතිමය කටයුතු කරන්න පුළුවන්. මේ වෙනකොට සුළු ප්‍රමාණයකට නීතිමය කටයුතු අරගෙන තියෙනවා. ඒ වගේම නමුත් ඉදිරියේදී මෙම නීතිමය කටයුතු කිරීම වැඩි කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. මේ මාසයට අදාළව ගත වූ දින 18 තුල පමණක් වාර්තා වී ඇති ඩෙංගු රෝගීන් සංඛ්‍යාව 6419. වසරේ මේ දක්වා ඩෙංගු රෝගීන් 76689 දෙනෙකු වාර්තා වී ඇති බවයි ජාතික ඩෙංගු මර්ධන ඒකකයේ සඳහන් කළේ. වාර්තා වී ඇති සමස්ත ඩෙංගු මරණ සංඛ්‍යාව 27. මේ වන විට ඩෙංගු අධි අවදානම් කලාප 67ක්ද හඳුනාගෙන තිබෙනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.